දවස් 19ක් ඇමසන් වනාන්තරයේ තනිවම අතරමං වුණොත් ඔයා ජීවත් වෙයිද? මේක ඇත්තටම වෙච්ච කතාවක්. අද අපි කතා කරන්නේ 2017 දී රිලීස් වුණ සර්වයිවල් ත්‍රිලර් මූවි එකක් වන ජංගල් ගැන. මේ මූවි එකේ රඟපාන්නේ හැරි පොටර් කියලා අපි කවුරුත් දන්න ඩැනියල්. මේ කතාව පටන් ගන්නේ ඇඩ්වෙන්චර් එකක් හොයාගෙන සවුත් ඇමරිකා යන තරුණයෙක් වටා. ඔහු ඔහුගේ යාළුවන් කණ්ඩායමක් සමග කැලෑ ගමනකට පිටත් වෙනවා. මුලදී ඒක එක්සයිටිං ඇඩ්වෙන්චර් එකක් වගේ පෙනුනත් ටිකෙන් ටික ඒ ගමන ජීවිතයත් මරණයත් අතර සටනක් බවට පත් වෙනවා. මේ මූවි එකේ විශේෂත්වය තමයි සර්වයිවල් සීන්ස්. කෑම නැතිව, උදව් නැතුව, අඳුරු කැලෑවක් මැද තනිවම ජීවත් වෙන්න උත්සාහ කරන හැටි බලද්දි ඇත්තටම අපිට ටෙන්ෂන් එකක් දැනෙනවා. මම කැමතිම දේ තමයි මේක ඇත්තම කතාවක් පදනම් වෙලා තියෙන එක. ඒක දැනගෙන බලද්දි හැම සීන් එකක්ම තවත් ඉම්පැක්ට්ෆුල් වෙනවා. ඔයාලා මොකද හිතන්නේ? මෙයාට ගෙදර යන්න පුළුවන් වෙයිද? සර්වයිවල් මූවිස් වලට කැමති නම් ටෙන්ෂන් එකක් එක්ක බලන්න මූවි එකක් හොයනවා නම් මේ මූවි එක අනිවාර්යයෙන්ම ඔයාගේ වොච් ලිස්ට් එකට දාගන්න. තව මේ වගේ සුපිරි මූවි එකකින් අපි හම්බ වෙමු. එතකන් මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපිවත් ෆලෝ කරන්න.